Human life cycle එහෙම නැත්නම් මානව ජීවන චක්‍රය මොකක්ද මේ human life cycle එකක් කියලා කියන්නේ. අපි හැමෝම ඉපදෙනවා, ඒ වගේම අපි හැමෝම මිය යනවා. ඉතින් ඉපදීම සහ මිය යාම අතර තියෙන විශේෂ ජීවිත සිදුවීම් තමයි human life cycle එකෙන් අපි හඳුන්වන්නේ. ඉතින් ඔයා මේ වීඩියෝ එකත් එක්ක ඉවර වෙනකන් එකතු වුණොත් දැනගන්න පුළුවන් ඒ විශේෂ සිදුවීම් මොනවද? ඒවට ඉංග්‍රීසියෙන් කියන නම් සහ ඒකට අදාළ උදාහරණෙකුත්. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. Human life cycle එකේ පළවෙනිම පියවර තමයි be born. be born කියන්නේ මිනිසෙක් විදිහට මේ ලෝකෙට අපි මුලින්ම පැමිණෙන එක. අපි උපදින එකට තමයි be born කියලා කියන්නේ. ඔයාට මම මේ හැම වචනයක් එක්කම උදාහරණයක් එකතු කරලා තියෙනවා. ඔයාට පුළුවන් මේ කියන වචනේ තේරුම ඔයාගේ ජීවිතයට අදාළ කරගෙනම දැනගන්න. උදාහරණය බලන්න. Her son Arun was born in 1993. ඔයාගේ ඉපදීම ඔයා ඉපදුන අවුරුද්ද ගැන කියනකොට ඒක හැම වෙලේම අතීත කාලයෙන් තමයි තියෙන්නේ. ඉතින් හිතන්නකෝ ඔයා ඉපදුනේ 1993 කියලා. ඉංග්‍රීසි වලින් කියන්නේ I was born in 1993 කියලා. ඔයාගේ අවුරුද්ද කැමති අවුරුද්දක්. ඔයා ඉපදිච්ච අවුරුද්ද වාට දාගන්න පුළුවන් in වලට පස්සේ. ඉතින් මේ උදාහරණය මොකක්ද කියන්නේ? Her son ඇගේ පුතා. එයාගේ නම තමයි අරුන්. ඇගේ පුතා වන අරුන් ඉපදුනේ 1993 දී. Her son Arun was born in 1993. ඊළඟ ස්ටේජ් එක තමයි human life cycle එකේ start school. සාමාන්‍යයෙන් දරුවෙක් අවුරුදු 4ක් 5ක් ගියාට පස්සේ පාසල් අධ්‍යාපනයට යොමු කරනවා. මේකත් අපේ ජීවන චක්‍රයේ ජීවිතයේ වැදගත්ම අවස්ථාවක්. උදාහරණය බලන්න. Most children start school when they are 5+. Most children කියන්නේ ගොඩක් ළමයි start school පාසල් අධ්‍යාපනය ආරම්භ කරන්නේ ඒගොල්ලන්ට අවුරුදු 5ක් සපිරුණාම කියන එක තමයි when they are 5+ කියලා කියන්නේ. ඉතින් ගොඩක් අය පාසල් යන්න පටන් ගන්නෙ අවුරුදු 5ක් විතර ගියාට පස්සේ. Make friends. ඔයා යාළුවෝ ඇති කරගන්නවා. පාසලට ගියාට පස්සේ තමයි අලුත් යාළුවෝ ඔයාට හම්බෙන්නේ. ඉතින් යාළුවෝ ඇති කරගන්නවට ඉංග්‍රීසි වලින් කියන්නේ make friends කියලා. උදාහරණය බලන්න. This time I try to make friends with her. This time කියලා කියන්නේ මේ වතාවේදී මේ වෙලාවේදී I tried මම උත්සාහ කළා to make friends with her. ඇයත් එක්ක පොඩි යාළුකමක් හදාගන්න මම උත්සාහ කළා. This time I try to make friends with her. Graduate. Graduate කියන්නේ වැදගත්ම අවස්ථාවක් ඔයාගේ ජීවිත කාලේ ඔයාට ලැබෙන. හිතන්නකෝ ඔයා අධ්‍යාපනය අවසන් කළා ඔයා යන කෙරෝලෙම තැන කියලා ගත්තොත් එහෙම ඔයාට පුළුවන් මං උපාධියක් දක්වා අධ්‍යාපනයේ නිරත වෙනවා කියලා ඔයාට කියන්න. ඉතින් උපාධියක් ලබා ගන්න එක තමයි graduate කෙනෙක් වෙනවා කියලා කියන්නේ. උදාහරණය බලන්න. What are you going to do after you graduate? What are you going to do? ඔයා මොනවද කරන්න හිතාගෙන ඉන්නේ? After you graduate. ඔයාගේ උපාධිය ලබා ගත්තට පස්සේ ගොඩක් අය උපාධිය ලබා ගත්තට පස්සේ ව්‍යාපාරයක් කරනවා, රැකියාවක් කරනවා, නැත්නම් තවත් අධ්‍යාපනයේ නිරත වෙන්න පුළුවන්, ගොඩක් දේවල් කරන්න පුළුවන්. මේ ප්‍රශ්නෙන් අහන්නෙත් ඒක තමයි what are you going to do after you graduate? ඔයා graduate වුණාට පස්සේ මොනවද කරන්න හිතාගෙන ඉන්නේ? Get a job. ජීවිතේ වැදගත්ම අවස්ථාවක් තමයි රැකියාවක් ලබා ගන්න එක. රැකියාවක් ලබා ගන්න එකට ඉංග්‍රීසි වලින් කියන්නේ get a job කියලා. උදාහරණය බලන්න. They had to get a job to supplement the family income. They had to. ඔවුන්ට සිද්ධ වුණා. අතීත කාලෙන් තමයි තියෙන්නේ. They had to get a job. ඔවුන්ට සිද්ධ වුණා රැකියාවක් කරන්නට, රැකියාවක නිරත වෙන්නට. මොකටද මේ හේතු වෙලා තියෙන්නේ?
to supplement එකක් කියලා කියන්නේ මෙතෙන්දි verb එකක් විදියට තමයි භාවිතා වෙන්නේ. පවුලේ ආදායමට අමතර යමක් එකතු කිරීම උදෙසා කියන එක තමයි මෙතන supplement කියන වචනය පාවිච්චි කරන්නේ. එයාලට සිද්ධ වුණා රැකියාවක් කරන්න එයාලගේ පවුලේ ආදායමට අමතරව යමක් එකතු කරන්න. නැත්නම් පවුලේ ආදායම වැඩි කරලා දෙන්නට. They had to get a job to supplement the family income. Fall in love කියන්නේ කෙනෙක් එක්ක ආදරය කරන එක, ආදරයෙන් බැඳෙන එක. ඉතින් මේකත් අපේ ජීවිතයේ වැදගත්ම සතුටුදායකම අවස්ථාවක් වෙන්න පුළුවන්. උදාහරණය බලන්න. I fall in love with you at first sight. ඔයාගේ boyfriend හරි girlfriend හරි ඔයාට කියන්න පුළුවන් ඔයාව දැක්ක ගමන් තමයි මට ඔයාට ආදරයක් ඇති වුනේ. ඔයා දැක්ක පළවෙනි වෙලාවෙම I fall in love with you at first sight. First sight කියලා කියන්නේ දුටුව පළවෙනි අවස්ථාවෙම කියන එක. මං ඔයත් එක්ක ආදරයෙන් බැඳුණා ඔයා දැක්ක පළවෙනි අවස්ථාවේදීම. Get married. ඔයා ආදරය කළාට පස්සේ අනිවාර්යයෙන්ම විවාහ වෙනවනේ. ඉතින් විවාහ වෙනවට තමයි get married කියලා කියන්නේ. උදාහරණය බලන්න. I don't want to get married yet. ඔයාට තවමත් විවාහ වෙන්න කිසිම උනන්දුවක් අවශ්‍යතාවයක් නැත්නම් ඔයාට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් I don't want to මට ඕනේ නැහැ විවාහ වෙන්නට මැරි කරන්න කසාද බඳින්න get married yet කියන්නේ තවමත් මට ඕනේ නැහැ කියන එක. Have a baby. ඔයා විවාහ වුණාට පස්සේ ඔයා දරුවෙක් හදනවා නම් ඉංග්‍රීසි වලින් ඔයාට කියන්න පුළුවන් have a baby කියලා. උදාහරණය බලන්න. They are going to have a baby in the next year. දරුවෙක් මේ කාලෙදී හදනවා කියලා විවාහ වෙච්ච අයගේ අදහසක් තියෙන්න පුළුවන්. ඉතින් මේ වගේ කතාවක් තමයි මෙතනත් තියෙන්නේ. They are going to have a baby. එයාලා දරුවෙක් හදන්න යන්නේ ඊළඟ අවුරුද්දේ. එයාලා දරුවෙක් හදන්න බලාපොරොත්තු වෙන්නේ ඊළඟ අවුරුද්දේ. They are going to have a baby in the next year. Divorce. මේක නම් සතුටුදායක අවස්ථාවක් නෙමෙයි. අපි වෙන්න ඕනේ නැහැ, වෙන්න හොඳ නැහැ කියලා විශ් කරන්න ඕන දෙයක්. Divorce කියන්නේ විවාහ වෙච්ච දෙන්නෙක් වෙන් වෙනවට. එහෙම නැත්නම් දික්කසාද වෙනවට. උදාහරණය බලන්න. She got a divorce from him last year. She got a divorce කියන්නේ ඇය දික්කසාද වුණා කියන එක. From him. ඔහුගෙන් දික්කසාද වුණා last year. ඇය ඔහුගෙන් දික්කසාද වුණා ගිය අවුරුද්දේදී. She got a divorce from him last year. Emigrate කියන්නේ විදේශගත වෙනවට. ඔයා ඉන්න රට දාලා වෙනත් රටක පදිංචියට යනවට. මේ දවස්වල ලංකාවේ අය ගොඩක් මේ ගැන කතා කරනවා. හරි අපි බලමු උදාහරණය. They plan to emigrate. මේ උදාහරණයත් ඔයාට සම්බන්ධයි. ගොඩාක් අය මේ විදියට සැලසුම් කරනවත් ඇති මේ දවස්වල. එයාලා සැලසුම් කළා විදේශගත වෙන්නට සංක්‍රමණය වෙනවා කියලාත් කියනවා. They plan to emigrate. ඒගොල්ලෝ විදේශගත වෙන්නට සැලසුම් කළා. Retire වෙනවා කියලා කියන්නේ ඔයාගේ ජොබ් එකෙන් හරි ව්‍යාපාරයෙන් හරි ඔයාගේ කැරියර් ලයිෆ් එකට සමු දෙන එක. ඔයා විශ්‍රාම ගන්න එක. ඉතින් හැමෝම නිසි වයසක් අහම රිටයර් වෙන්න ඕනේ. ඉතින් රිටයර් වෙනවා කියන්නේ විශ්‍රාම ගන්න එකට. උදාහරණය බලන්න. He is planning to retire from politics next year. මේක අපේ රටේ politicians ලට ගොඩක් අදාළ වෙන කාරණයක් නොවෙන්න පුළුවන්. හැබැයි මෙතන කියන කෙනාට නම් ඒක අදාළයි. He is planning to ඔහු සැලසුම් කරනවා to retire සමු ගන්නට එහෙම නැත්නම් විශ්‍රාම ගන්නට දේශපාලනික from politics next year. ඊළඟ අවුරුද්දේ දේශපාලනෙන් සමුගන්න ඔහු සැලසුම් කරනවා. He is planning to retire from politics next year. Make a will. අපි කියන්නේ last will එක කියලා. Make a will කියන්නේ ඔයා ජීවිතේ අන්තිම කැමැත්තක් ලියන එක. හිතන්නකෝ ඔයාට දේපල තියෙනවා කියලා. ඒක ඔයා ආදරය කරන අයට පවරන්න පුළුවන්. ඔයාගේ මරණයෙන් පස්සේ මොනවද වෙන්න ඕනේ? ඔයාගේ කැමති දේවල් ඔයාට නීතිඥයෙක් ළඟ ලීගලි ලියන්න පුළුවන්. ඒකට තමයි make a will කියලා කියන්නේ. උදාහරණය බලන්න. My lawyer has been urging me to make a will. හිතන්නකෝ ඔයාට family lawyer කෙනෙක් ඉන්නවා. එයා නිතරම මට
කියනවා අන්තිම කැමැත්තක් සකස් කරන්න කියලා. අර්ජින් කියලා කියන්නේ බලවත්සේ අපිට උනන්දු කරනවා. හිතන්නකෝ මේක කරන්න කියලා අපි උනන්දු කරන එකට තමයි අර්ජින් කියලා කියන්නේ. මගේ නීතිඥවරයා මගේ ලෝයර් මට හැම වෙලේම උනන්දු කරමින් තමයි හිටියේ මේ විල් එක සකස් කරන්න කියලා අන්තිම කැමැත්ත සකස් කරන්න කියලා. ඩයි කියන්නේ අපි හැමෝටම අත්විඳින්න ලැබෙන අත්දැකීමක්. මිය යනවට නැත්නම් ජීවිතෙන් සමුගන්නවට තමයි ඩයි කියලා කියන්නේ. උදාහරණය බලන්න. It is as natural to die as to be born. It is as natural. ඒක ස්වාභාවික දෙයක්. මිය යන එක ස්වාභාවික දෙයක්. It is as natural to die as to be born. ඔයා ඉපදුනා නම් මිය යන එක ස්වාභාවික දෙයක්. Hello friends, වීඩියෝ එක අවසන් වෙන්න කලින් ඔයාලට දෙයක් කියන්න තියෙනවා. Human life cycle එකේ නැත්තම් මානව ජීවන චක්‍රයේ ඔයා කොතනද ඉන්නේ කියලා පහලින් comment එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් next වීඩියෝ එකත් එක්ක ඉක්මනින් අපි හමු වෙමු. හැමෝටම good luck. හැමෝටම goodbye.